මේ මං දෙයක් කියන්නම්. මේක මේ පොඩ්ඩක් අපි අතර විතරක් තියාගමු. පීසි අර ජිප් එක හදලා කියලා බලන්න එනවා. ඔව් කියන වැඩ. මෙහෙමයි සර්. ඡන්දය ළඟ නිසා මේකෙන් පොඩි ප්‍රසිද්ධියක් ගන්න පුළුවන්. දැන් කොහොමත් මේක මුළු රටම දන්නවනේ. ඒක නිසා නමක් හදා ගත්තොත් ඡන්දෙ ඉල්ලන්න උනත් ඒක අවස්ථාවක් කරගන්න පුළුවන් නේ. දැන් මෙහෙමයි මැඩම්, නමක් හදා ගන්න ඕනේ කියලා මේ අපිට හැංගි මුත්තන් සෙල්ලම කරන්න බෑ මැඩම්. අනිත් එක මේ හොරා පොලිස් මෙහෙමයි. මේ මිනිස්සු ඇතුළට දාන්න තරම් මොකද්ද මැඩම් මේක? අනේ සර් මේක හැංගි මුත්තමක් කියලා හිතලා හරි කරලා දෙන්නකෝ. අනික පුලස්දිත් දැන් නෑනේ. හම්බුණත් අපි කියන්නේ පොඩ්ඩක් හැංගිලා ඉන්න කියලා. මැඩම් මේ මැඩම් දැන් ඔය කියපු දේවල් වලට රාජකාරියට බාධා කරා කියලා මැඩම්ම ඇතුළට දාන්න පුළුවන් මට. එහෙම නැත්නම් ඔය තියෙන නමත් නැති කරලා තියෙන ඡන්ද ටිකත් නැති කරන්න පුළුවන් මැඩම් ඈ. අනේ සර් මේ මං මේ එහෙම දෙයක් හිතලා කිව්වා නෙවෙයි සර්. හරි හරි අපිත් ඉතින් මේ කරනවට කිව්වා නෙවෙයි මැඩම්. මං කිව්වේ එහෙම කරන්න පුළුවන් කියලා. ඒ වුණාට ඉතින් මැඩම්ලගේ හිත රිද්දන්න අපි කැමති නෑ. කොහොමද ඉතින් අපිත් කැමති ඉතින් මැඩම් මේ උසස් වීමක් එහෙම ගන්න. එන්නම් මැඩම්.